Aibuan wala hamdinatame. Welcome back to my channel. So today I would like to share with you how to cut this beautiful blouse. So you need to semi-fitted basic block for create this design. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලට මම description box එකේ දාලා තියෙනවා මේ semi-fitted blouse එකක් සඳහා අවශ්‍ය කරන basic block එක කොහොමද නිර්මාණය කරගන්නේ කියලා ඒක ආධාරයෙන් තමයි අපි මේ blouse එක නිර්මාණය කරගන්නේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලන්න කලින් ඒ block එක මුලින් කොහොමද හදාගන්නේ කියලා ඉගෙන ගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ blouse එක පහසුවෙන්ම නිර්මාණය කරගන්න. ඉතින් ඔයාලට පේනවා මම මුලින්ම කරන්නේ මේ විදිහට කොලයක් අරගෙන මම හදාගෙන තියෙන basic block එක මේ මැද නැම්මක් එක්කලා මේ block එක මත තියලා කපා ගන්නවා. ඉතින් ඔයාලට රෙද්ද මත තියලා මේක නිර්මාණය කරගන්න පුළුවන්. ඊටම පහසුවෙන්. ඉතින් ඔයාලා basic block එකක් හදාගෙන තියෙනවා නම් ඔයාලා පාවිච්චි කරන රෙද්ද මත තියලා මේ විදිහට ඔයාලගේ block එක නිර්මාණය කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු මොන වගේ වෙනස්කම්ද අපි මේ block එකෙන් කරගatiya යුත්තේ කියලා. ඉතින් මම මේ විදිහට side dart එකකුයි inner dart එකකුයි මගේ blouse එකට පාවිච්චි කරනවා. ඉතින් ඔයාලට පුළුවන් ඉදිරිපස සඳහා inner dart එක දීලා එක නොමහින්නත් විශේෂයෙන් උදරය තියෙන කෙනෙකුට පුළුවන් ඔයාලට මේ inner dart එක නොමහ inner dart එක අගේ දීලා ඒක නිකම්ම මහන්න නැතුව තියන්න. පිටුපස dart එක විතරක් ඔයාලට මහ ගන්න පුළුවන්. දැන් මේ තියෙන්නේ අපේ සම්පූර්ණ blouse එකට අදාළ block එක. ඉතින් මම මෙතන උස විදිහට අරගෙන තියෙනවා ඉදිරිපස්සෙන් අඟල් 21කුත් පිටිපස්සෙන් අඟල් 20කුත්. දැන් ඔයාලට අවශ්‍ය වෙනවා ඔයාලගේ මේ මූලික කර පළලින් අඟලක් හෝ අඟල් භාගයක් වැඩි කරගන්න. ඉතින් මම අඟලක් මේ විදිහට වැඩි කරගන්නවා. ඉතින් අඟල් භාගයේ සිට අඟලක් මූලික කර ඔයාලට කර පළලින් වැඩි කරගන්න පුළුවන්. ඉතින් මම කර ගැඹුර මගේ මූලික කර ගැඹුරටමයි ගත්තේ. ඒක වැඩි කරගත්තේ නැහැ. ඊට පස්සේ අපි මේ වට කපා ගමු. මෙතන වට කපා ගන්න කලින් ඔයාලට පුළුවන් මේ අංශයෙන් ඔයාලට A line හැඩයක් අවශ්‍ය නම් මේ උකුල අපි ලකුණු කරගත්ත ඒ ස්ථානයේ තවත් අඟලක් හෝ දෙකක් වැඩිපුර දීලා මේ හැඩය A line හැඩය නිර්මාණය කරගන්න. දැන් මේ විදිහට වට කපා ගමු. ඉතින් මේ blouse එක ඊටාම සරල මෝස්තරයක්. ඉතින් ඔයාලට තවත් ලස්සන මෝස්තර සංකීර්ණ මෝස්තර ඉගෙන ගන්න අවශ්‍ය නම් මගේ ක්ලාස් වලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඊට පස්සේ මූලික කර ගැඹුර රේඛාවේ ඉඳලා මම තව අඟල් 3ක් පහළට දාලා ඒ තුන හරි මැද මම ලකුණු කරලා එතෙන් සිට අඟල් භාගයක් මේ විදිහට එළියට ලකුණු කරලා ඒ කියන්නේ අංශය පැත්තට වෙන්න ලකුණු කරලා දකුණු අත පැත්තට ලකුණු කරලා මේ කී හෝල් හැඩය මම නිර්මාණය කර ගන්නවා. ඒත් මගේ සම්පූර්ණ ඉදිරිපස කර ගැඹුර වෙනවා අඟල් 6ක්. මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි නිර්මාණය කරගමු අපේ පිටුපස කොටස. පිටුපස කොටස නිර්මාණය කරනකොටත් ඔයාලට පුළුවන් මම semi fitted blouse එකක් සඳහා කියලා දුන්න block එක පාවිච්චි කරලා මේ විදිහට මේක වටේ ඇඳගෙන ඊට පස්සේ වෙනස්කම් ඇති කරගන්න. ඉතින් මම නැම්මට තමා තියාගෙන තියෙන. ඔයාලා රෙද්ද මත තියලා කරගන්න කොටත් නැම්මට තියලා කපා ගන්න. ඉතින් මේක බේසික් බ්ලොක් එකක් ඔයාලට තියෙනවා නම් ලේසියෙන්ම රෙද්ද මත තියලා මේ බ්ලොක් එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ලස්සන මේ blouse එක නිර්මාණය කරගන්න. දැන් අපි ඉස්සරහට A line හැඩයක් දුන්නානේ අඟලක ඒ හැඩයම අපි පිටිපස්සටත් දෙන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලා පිටිපස්ස dart එක කැමති නම් මහ ගන්න. ඉතින් ඉදිරිපස dart එකත් කැමති නම් මහ ගන්න පුළුවන්. මෙතනදී මම ඔයාලට කිව්වා වගේ
උදරේ ටිකක් තියෙනවා නම් වැඩිපුර ඉස්සරහා ඩාටය මහන්න නැතුව පිටිපස ඩාටය විතරක් මහලා ඔයාලට ලස්සන බ්ලවුස් එක නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා සෙමි පිටඩ් බ්ලවුස් එක නිර්මාණය කරන්න කලින් බ්ලොක් එක කොහොමද හරියට හදාගන්නේ කියලා ඉගෙන ගන්න. මම ඊට කලින් ඔයාලට මෝස්තර නිර්මාණය කරන්න පාවිච්චි කරගත යුතු බේසික් බ්ලොක් එක කියලා දීලා තියෙනවා දැනට දවස් කිහිපයකට කලින්. ඉතින් ඒ බ්ලොක් එක ආධාරෙනුත් ඔයාලට මේක කරගන්න පුළුවන්. හැබැයි වෙනස්කම් ඇති කරගන්න ඕන ඒ බ්ලොක් එක. ඒකයි වෙනස. ඉතින් මේ බ්ලොක් එකෙන් ඔයාලට කිසිම වෙනස්කමක් ඇති කරගන්න ඕනේ ප්‍රධාන වෙනස්කම්. ඉතින් මේ වගේ අංශයෙන් වැඩි කරලා කරපළලින් අඩු වැඩි කරලා ඒ වගේ වෙනස්කම් විතරයි කරන්න ඕනේ. ඒකයි අර මං කලින් කියලා දුන්නු බේසික් බ්ලොක් එකයි මේකයි අතර තියෙන වෙනස. මොකද එකතු කර යුතු බුරුල් ඔක්කොම මම එකතු කරලා තියෙන්නේ. ඒතර මෙතනදී මම පිටුපස කර පළලත් අඟලකින් වැඩි කරගත්තා, කර ගැඹුරත් අඟලකින් වැඩි කරගත්තා. ඉතින් ඉදිරියේදී මම ඔයාලට අරන් එන්න බලාපොරොත්තු වෙනවා කැෂුවල් බ්ලවුස් එකක් සඳහා කොහොමද අපි බ්ලොක් එක හදාගත්තේ යුත්තේ කියලා. ඉතින් දිගටම රැඳිලා ඉන්න. ඉතින් හැබැයි ඔයාලා වැඩිපුර ඉගෙන ගන්න පුළුවන් මගේ ඔන්ලයින් ක්ලාසස් වලට සම්බන්ධ විතරයි. ඉතින් ඔයාලා ඒක දන්නවා. හැබැයි මට පුළුවන් විදිහට මම ඊටාම සරලව ඔයාලට channel එකකින් කියලා දෙනවා. ඉතින් නොවැම්බර් පටන් ගන්න මගේ party frocks wedding dress course එකටත් ඒ වගේම dart manipulation grading කියන courses වලටත් ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් දැනටමත් ගොඩාක් courses පටන් අරගෙන තියෙනවා. advanced blouse, advanced gown, පොඩි ළමයිගේ gown, ඒ වගේම made up sarees, trousers, blouses ගොඩාක් courses තියෙනවා. ඉතින් ඔයාලට live අවිත් නැතුව උනත් ඉගෙන ගන්න පුළුවන් videos අරගෙන videos ඔයාලට මාස 3ක් වැනි කාලයක් තියාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම දැන් center front සහ center back නිර්මාණය කරලා ඉවරයි. ඉතින් ඔයාලට මේක තනි පළුවට උනත් හදාගන්න පුළුවන්. ඉතින් වඩාත් පැහැදිලිව ඔයාලට තේරුම් ගන්න අවශ්‍ය නිසා තමයි මම මේ විදිහට පළු දෙකම එකට නිර්මාණය කරලා ඔයාලට පෙන්නුවේ. අපි දැන් බලමු කොහොමද අත් කොටස නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් හරිම පහසුයි. ඉතින් ඔයාලට මෙතන bell sleeve අත්මෝස්තරයක් තමයි නිර්මාණය කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාලා දැක්ක මුලින් මම පතුරුමෙන් නිර්මාණය කරගත් බ්ලොක් එකේ අත කට හරියට මැනගෙන ඊට පස්සේ ක්‍රවුන් උස හොයා ගන්න ඕන අත් කට හතරට බෙදලා අඟල් භාගයක් අඩු කරලා. ඊට පස්සේ ලැබෙන ක්‍රවුන් උස මේ විදිහට ඔයාලා ලකුණු කරගන්න. ඉතින් මගේ අත් කට එනවා අඟල් 15ක්. මම ඒක හතරට බෙදලා අඟල් භාගයක් අඩු කරලා මට ලැබෙන 3.4න් 3න් මං අඟල් භාගය අඩු කරගත්තාම මට හම්බ වෙනවා 3යි කාලක්. මේ 3යි කාල තමයි මම ක්‍රවුන් උස විදිහට පාවිච්චි කරන්නේ. එතකොට තීරණය කරන්න ඕන ඊට පස්සේ ඔයාලට අවශ්‍ය කරන අත දිග. මං අත දිග අඟල් 20ක් ගන්නවා. ඊට පස්සේ ඔයාලගේ මේ බෙල් අත මෝස්තරය නිර්මාණය කරගන්නකොට ඔයාලා තීරණය කරගන්න ඕන ඔයාලගේ මේ ෂෝල්ඩර් පොයින්ට් එකේ ඉඳලා මේ අත දිග කීයක් ගන්නවද කියලා. එතනට මම අඟල් 10ක් ගන්නවා. ඊට පස්සේ මගේ එක බෙල් ස්ලීව් එක දිග විදිහට මම අඟල් 10ක් ගන්නවා. අනිත් එක අඟල් 5ක් ගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට මගේ අත් කොටස නිර්මාණය කරගන්නවා. අඟල් භාගයක් මං ඉහළට තියලා තියෙනවා මේ කොටස දෙකට බෙදාගෙන. ඊට පස්සේ අඟල් කාලක් තියාගත්තා පිටිපස්ස පැත්තෙන්. නැවත මේක දිග ඇරලා අඟල් භාගයක් වෙන්න නැවත ඉදිරිපසින් අඟල් කාලක් අයින් කර ගන්නවා. එතකොට මේ කොටස තියෙන්නේ ඉදිරිපස විදිහට. දැන් ඔයාලට පුළුවන් මේ මුදුනේ ඉඳලා අවශ්‍ය කරන දිග මේ විදිහට තීරණය කරලා ඊට පස්සේ අපි ඒක තිරස් අතට මැන ගන්න ඕන. ඉතින් මට එනවා අඟල් 11ක්. මෙතන පහමාරක් කියන්නේ 11යි. ඊට පස්සේ මම ඒක 6.28යි කියන සූත්‍රයෙන් බෙදාගෙන ඒකට අඟල් 10ක් මම එකතු කර ගන්නවා. තව මෙහෙම වාසි වලටත් එක්ක එකක් එකතු කර ගන්නවා. ඊට පස්සේ පළවෙනි මේ බෙල් කොටසේ දිග අඟල් 10යි. දෙවෙනි බෙල් කොටසේ උස වෙනවා අඟල් 5ක්. එතකොට මේ දෙකම අපි අරය විදිහට ගන්නේ අපි 11
6.28 සූත්‍රයෙන් බෙදලා ඒ ලැබෙන ගාන තමයි අරය වෙන්නේ. එතකොට ඒ අරයට අඟල් 10 අපි එකතු කරගෙන ඒ වගේම ඒ ලැබෙන සම්පූර්ණ සංඛ්‍යාව වගේ දෙගුණයක් අපි ගන්න ඕන මේක ප්ලෙයාට් නිසා. ඊට පස්සේ ඔයාලට පුළුවන් හොයාගත්ත අරය අයින් කරලා වට කපා ගන්න. ඉතින් මට මේ ලැබෙන ගාන මම 11යි මට හම්බ වෙන්නේ. ඒක මම 6.28න් තමයි බෙදාගන්නේ. ඉතින් ඒ බෙදලා එන සංඛ්‍යාවට තමයි මං අඟල් 10ත් ඒ වගේම තව එකකුත් මේ විදිහට ලකුණු කරගන්න. එතකොට ඒ ලැබෙන සංඛ්‍යාවෙන් දෙගුණයක් මම ගන්න අවශ්‍ය වෙනවා. මගේ රෙදි කොටසේ උසටත් පල්ලටත්. ඒක දෙකට නමාගෙන නැවතත් දෙකට නමාගෙන ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය කරන ප්ලෙයාට් කොටස කපා ගන්න. ඊට පස්සේ මේ උඩින්ම අල්ලා තියෙන බෙල් කොටස කපා ගන්නකොට 11ත් අපි අර කලින් හොයාගත්ත 11මනේ ඒකමනේ අරේ වෙන්නේ දෙකම එකටනේ අල්ලන්නේ. එතකොට ඒ 11 6.28න් බෙදාගෙන දෙවෙනි උඩින්ම අල්ලලා තියෙන බෙල් කොටසේ උස වෙන අඟල් 5 ඔයාලට එකතු කරලා නැවතත් අඟලක් එකතු කරලා ඒ හොයාගත්ත අගෙමින් දෙගුණයක් රෙද්දේ උසටත් පල්ලටත් අරගෙන ප්ලෙයාට් කොටසක් කපා ගන්නවා. ඒ කොටස් දෙකම එකතු කරලා තමයි ඔයාලගේ මේ අතට අල්ලගත යුත්තේ. ඉතින් ඔයාලට පුළුවන් ඒ විදිහට මේක නිර්මාණය කරගන්න. ඉතින් ඔයාලා මුලින්ම මේක මහ ගන්නකොට උරේස් දෙක මහ ගන්න ඕනේ ඉදිරිපස්සයි පිටිපස්සයි. ඊට පස්සේ කී හෝල් හැඩයට පයිපින් එක හදා ගන්න ඕනේ. ඊට පස්සේ කර වටේට පයිපින් එක හදාගෙන ඔයාලට බෝ එකක් හදා ගන්න ආකාරයට පයිපින් එක දිගට හදාගෙන මේ විදිහට හදාගත්ත අත් කොටස ඔයාලට පුළුවන් අත්කට වටේට අල්ලලා ඊට පස්සේ අංශ මහලා වාටි ටික මහ ගන්න. ඉතින් හරිම පහසුවෙන් නිර්මාණය කරගන්න පුළුවන් මේ බ්ලවුස් එක. ඉතින් මං හිතනවා ලොකු දැනුමක් ලබා ගන්න ඇති කියලා. Thank you so much for watching my video. See you with another valuable video. Till then, take care. Bye bye.